$70ක් ලයිව් ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් කරමුද? ඔන්න අද වාට අරගෙන වෙලා තියෙනවා $70ක් ලයිව් ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් කරපු ට්‍රේඩින් ස්ට්‍රැටජි එක. ඉතින් මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක බලන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් දැම්ම subscribe කරලා හැපතේ bell icon එකක් click කරන්න. මොකද ට්‍රේඩි කර ගන්නවට හැම එකම කැම්පස් එක තමයි බයිනරි කැම්පස් කියලා කියන්නේ. බයිනරි කැම්පස් කියලා කියන්නේ YouTube එකේ තියෙන තවත් එක ඇකඩමි එකක් නෙවෙයි. වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම කැම්පස් එකක්. ඉතින් ඒක අපිත් එක්ක ඉන්නවාලා දැනටමත් ගොඩක් හොඳට දන්නවා. එහෙනම් මේ වීඩියෝ එක දැම්මම ඔයාගේ හොඳම යාළුවට ෂෙයා කරන්න. අපි යන් අද ඔයාලා වීඩියෝ කරගෙන ආපු ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කොහොමද කරන්න කියලා බලන්න. වීඩියෝ එකේ මුලදී කිව්වා වගේ අද මම ප්ලෑන් කරලා තියෙන්නේ $70ක ප්‍රොෆිට් එකක් ගන්න. ඒ වගේම තමයි මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකෙන් මම ට්‍රේඩ් 10ක් දාන්න බලාපොරොත්තු වෙනවා. මෙන්න මේ ට්‍රේඩ් 10 ඇතුළත ට්‍රේඩ් 6ක් ලොස් වෙලා. ඔව්. ට්‍රේඩ් 6ක් ලොස් වෙලා ට්‍රේඩ් 4ක් වින් කරලා $70ක ප්‍රොෆිට් එකක් ගන්න තමයි මම ප්ලෑන් කරලා තියෙන්නේ. ඉතින් මේ 6 අනිවාර්යයෙන්ම ලොස් වෙන්න කියලා එකක් නැහැ. හැබැයි 4 අනිවාර්යයෙන්ම ප්‍රොෆිට් කරගන්න ඕනේ. ඉතින් අපි බලමු මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකෙන් අපිට මේ ට්‍රේඩ් 4 ප්‍රොෆිට් කරගන්න හැකියාව තියෙනවාද කියලා. අපි මුලින්ම මේකේ සෙටින්ස් ටික හදාගෙන ඉමු. ඉතින් මේකේ ට්‍රේඩ් එක දාන්න ඔයාලට සිද්ධ වෙනවා මෙන්න මේ platform එකට එන්න. මේ platform එකේ link එක මම දාලා තියෙනවා description එකේ සහ පළවෙනි comment එකේ. ඔයාලට පුළුවන් මේ link එකෙන් මේ platform එකට මාරු වෙන්න. මේ platform එකේ trading strategies මම ගොඩක් අරගෙන වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා මේක ගැන මම අලුතෙන් හඳුන්වන්න යන්නේ නැහැ. ඉතින් මේක ගැන නොදන්න අයට මම පුංචි දෙයක් කියන්නම්. මේක ඇවිල්ලා derivative trading platform එකේ trade කරන්න ලේසි වෙන්න වාට ඔප්ෂන් වැඩිපුර දීලා හදපු platform එකක්. ඒ වගේම තමයි මේ platform එක හරහා වාට direct derivative එකේම trade දාන්න පුළුවන්. derivative එකට වඩා වැඩිපුර analyze කරන්න, market එක predict කරන්න අවස්ථා ගොඩක් මේ platform එකේ ඔයාලට දීලා තියෙනවා. මේ platform එකට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන login button එක click කරලා derivative එක හරහා log වෙන්න. මම මෙතනින් login with derivative කියන එක click කරනවා. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් derivative platform එකේම ලොගින් පේජ් එක මෙතනින් ලෝඩ් වෙනවා. ඔයාලට පේනවා ඇති oath.deriv.com කියන සයිට් එකෙන් තමයි අපි ලොග් වෙන්නේ. කියන්නේ වෙනම සයිට් එකක් නෙවෙයි. කෙලින්ම deriv එක හරහාම තමයි ලොග් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාගේ deriv එකේ email password දීලා එහෙම නැත්නම් ඔයා social login නම් ලොග් වෙන්නේ social login හරහා deriv එකට ලොග් වෙන්න. එතකොට මේ platform එකයි ඔයාගේ deriv account එකයි දෙක එකට link වෙනවා. ඊට පස්සේ ඔයාට මේ platform එක හරහා deriv එකේ විදිහටම ට්‍රේඩ් කරන්න හැකියාව තියෙනවා. හරි. ඔන්න මම දැන් මේ platform එකට log වෙලා තියෙන derivative account එක හරහා ඊට පස්සේ ඔයා එන්න ඕනේ මෙන්න මෙතනින් digit trader කියන option එකට. හරි. මම මෙතනින් digit trader කියන option එකට ඇවිල්ලා තියෙන්නේ. මෙතනින් ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ balance එක, ඔයා real account එකේ දින්නේ, demo account එකේ දින්නේ සහ මේ platform එක හරහා කරපු trading session එකේ profit එක සහ එහෙම නැත්නම් loss එක මෙතනින් ඔයාට බලා ගන්න පුළුවන්. තාමත් මේක trade කරලා නැති නිසා මෙතන profit එක 0යි කියලා තමයි තියෙන්නේ. ඊළඟට මේ platform එකට ආවට පස්සේ ඔයා එන්න මෙන්න මෙතනින් පහලට ඇවිල්ලා මෙන්න මෙතනින් over under කියන method එක select කරගන්න ඕන. ඊළඟට ඔයාට තියෙන්නේ මෙන්න මෙතනින් last digit prediction එක දාගන්න ඕන 4 විදිහට. හරිද? last digit prediction එක 4 දාගන්නවා. ඊළඟට මෙන්න මෙතනින් ඔයාගේ stake එක දාගන්න ඕන. stake එක දාද්දී අනිවාර්යයෙන්ම කල්පනාවෙන් stake එක දාන්න ඕන. මොකද ඔයා මෙතන දාන stake එක මේ trade එක loss වුණොත් ඔයාගේ capital එකෙන් ඔයාට නැති වෙනවා. ඒ නිසා stake එක දාද්දී හරි කල්පනාවෙන් පිළිවෙලට stake එක දාගන්න ඕන. මම මෙතනදී stake එක දාන්නේ management system එකේ විදිහට. මම ඔයාලට මුලින්ම කිව්වා trade 10ක් දානවා trade 4ක් win කරනවා කියලා. ඉතින් මේ management එකෙන් මට දීලා තියෙන stake එක තමයි $40.39. $70ක් ප්‍රොෆිට් කරන්න තමයි යන්නේ. එකයි මෙතන පොඩ්ඩක් වැඩි ස්ටේක් එකක් අපිට දීලා තියෙන්නේ. ඉතින් ලොකු ස්ටේක් ගත්තට කමක් නැහැ. වාට ලොකු කැපිටල් එකක් තියෙනවා නම්. හැබැයි ලොකු කැපිටල් එකක් තිබ්බත් පොඩි ස්ටේක් වලින් යන එක ගොඩක් හොඳයි. හරි. දැන් මම මෙතනදී මේ වගේ ස්ටේක් එකක් අරගෙන තියෙන මැනේජ්මන්ට් එකක් පාවිච්චි කරලා තියෙන නිසා සහ මේ මැනේජ්මන්ට් එකේ පිළිවෙලට ගියොත් මගේ ලොස් එක ගොඩක් සීමා වෙනවා. ගොඩක් ලොකු ප්‍රමාණයක් ලොස් වෙන්නේ නැහැ. ඒ නිසා තමයි මම මේ විදිහට මෙතනදී මැනේජ්මන්ට් එකේ විදිහට ස්ටේක් එක ගන්නෙ. 40.39න් තමයි ගන්න තියෙන පළවෙනි ස්ටේක් එක මට. එහෙනම් මම මෙතන 40.39 කියන ස්ටේක් එක දා ගන්නවා. ඒතර මේකේ ඩිෆෝල්ට් සිලෙක්ට් වෙන්නේ 1 ටික්. මේකේ ටික් ප්‍රමාණය වැඩි කරන්න බෑ. මොකද මේකේ හැදිලා තියෙන හැම සිස්ටම් එකක්ම හැදිලා තියෙන්නේ 1 ටික් වලට. හරි. ඒ නිසා ටික් ප්‍රමාණය මේක වෙනස් කරන්න නැහැ. ඊට පස්සේ මේකේදී අපි පර්චේස් කරන්නේ ඩිජිට් ඕවර් එකක්. හරි. මෙන්න මෙතනින් තියෙන ඩිජිට් ඕවර් එකක් තමයි අපි පර්චේස් කරන්නේ මේ ස්ට්‍රැටජි එකේ. එතකොට මේකදී අපි ට්‍රේඩ් එක රෙන්ට් වෙන්නේ කොහොමද?
ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ මෙන්න මෙතන වාට පේනවා ඇති AI recommendation කියලා තියෙනවා. මෙන්න මෙතන වාට පෙන්නනවා 4 over කියලා සිග්නල් එකක්. හරිද? 4 over කියලා සිග්නල් එකක් පෙන්නනවා. මෙන්න මේ සිග්නල් එක පෙන්නපු ගමන් වාට තියෙන්නේ ඕවර් ට්‍රේඩ් එකක් පර්චස් කරන්න. මේක වෙන මුකුත් කරන්න නෑ වාට. මේක සම්පූර්ණයෙන්ම ඇනලයිස් කරලා වාට සිග්නල් එකක් ජෙනරේට් කරලා දෙනවා. මේක ඕවන්ඩ ඉවන් නොඩ් හරි. එතකොට අන්ඩ එකක් පචස් කරන ගොඩක් කලාට 5 අන්ඩ එකක් තමයි දෙන්නේ. අර ලෝ ප්‍රොෆිට් ඒවා මෙතන සිග්නල් එකක් දෙන්නේ නැහැ. හයි ප්‍රොෆිට් ඒවා කියන්නේ සාමාන්‍ය 60ට වැඩි ඒවා තමයි වාට මෙතනින් ජෙනරේට් කරලා දෙන්නේ. හරි. අපි දැන් බලාගෙන ඉමු. මෙයා සිග්නල් එකක් ජෙනරේට් කරලා දෙනකම් 4 එකක් තමයි අපි පර්චස් කරන්නේ. පාර පේනවා ඇති තාම සිග්නල් එකක් නැහැ. හරි. ඔන්න අන්ඩර් 5 එකක් අපිට දුන්නා. අපි ඒක ගත්තේ නැහැ. බලාගෙන ඉමු. තාම අපිට සිග්නල් එකක් දීලා නැහැ. මෙතන එක එක විදිහේ සිග්නල් ගොඩක් දෙනවා. අපි ට්‍රේඩ් කරද්දී අනිවාර්යෙන් එක සිග්නල් එකකට විතරයි ට්‍රේඩ් කරන්න ඕනේ. මොකද අපිට හැම එකම කරන්න බෑනේ. හරි ඊවන් එකක් දෙනවා, ඔඩ් එකක් දෙනවා. එතකොට මේ දෙන ඒවා අපිට කරන්න බෑ. ඔන්න අන්ඩර් 5 එකක් දුන්නේ. අපි ගත්තේ නැහැ. හරි. අපි ගන්නේ 4 එකක් විතරයි. හරි. මම මේකේ අපි කරන ට්‍රේඩින් ස්ට්‍රැටජි එක තෝරගන්න විදිහත් කියන්නම්. මේ ස්ට්‍රැටජි වාට කියලා දීලා ඉවර වෙලා මේක අපි කරන්න ඕන ඊවන් නොඩ්ද ඊවන්ඩ කරන්න ඕන ඔඩ්ද කරන්න ඕන ඔන්න 4 එකක් ආවා. මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. හරි. වාට පේනවා ඇති ඔන්න 4න් අපි ට්‍රේඩ් එකට එන්ටර් උනේ එක්සිට් එක 7. ඒ කියන්නේ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරලා තියෙනවා. ඔන්න අපි පළවෙනි ට්‍රේඩ් එක අපි වින් කරා. වාට පේනවා ඇති මෙන්න මෙතනත් අපි ප්‍රොෆිට් එක ඇඩ් වෙලා තියෙනවා. මම එන අපේ මැනේජ්මන්ට් එකට ඇවිල්ලා පළවෙනි ට්‍රේඩ් එකේ රිසල්ට් එක දාගන්නම්. ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා කියලා. ඊළඟට 25යි 30 සෙකන්ඩ් තමයි ගන්න තියෙන්නේ. මතක තියාගන්න හැම එකම වින් කරන්නේ නැහැ. ලොස් වෙන ට්‍රේඩ් තියෙන්න පුළුවන්. ඒ ලොස් වෙන ට්‍රේඩ් එක තමයි අපි ට්‍රේඩ් 10ක් දානවා 4ක් වින් කරනවා කියලා ප්ලෑන් එක හදාගෙන තියෙන්නේ. මම මෙතනින් දාගන්නවා අපේ ස්ටේක් එක. හරි. ආයි බලාගෙන ඉමු. සිග්නල් එකක් දීපු ගමන් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. හරි. ඔන්න ට්‍රේඩ් එකට එන්ටර් වුණා. වාට පේන්නේ නැති ඒ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. හරි. දෙක තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වුණාට පස්සේ ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් මම මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක දාගන්නවා ට්‍රේඩ් එක ලොස් වුණා කියලා. ඊළඟට 40යි 56න් ගන්න තියෙන්නේ. මම 40යි 56න් ගන්නවා අපේ ඊළඟ ට්‍රේඩ් එක. මේක බලාගෙන ඉන්න ඕන. දැකපු ගමන් ට්‍රේඩ් එක ගන්න ඕනේ. හරි. සිග්නල් එක දීපු ගමන් ගන්න ඕන. අර කතා කර කර පෙන්න ඉන්න ගියොත් අමාරු. ඔන්න 4 එකක් ආවා. මම ටක් ගාලා ට්‍රේඩ් එකට එන්ටර් වුණා. වාට පේන්නේ නැති ඒ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරලා තියෙනවා. එන්ටර් වුණාට පස්සේ 5 තමයි ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් මම මෙතනින් දානවා රිසල්ට් එක වින් කරා කියලා. දැන් වාට පේන්නේ නැති ට්‍රේඩ් 3ක් දාලා තියෙනවා. අපි 2ක් වින් කරලා තියෙනවා. 21.79න් තමයි ඊළඟ ට්‍රේඩ් එක අපිට ගන්න තියෙන්නේ. හරි. ආයෙ බලාගෙන ඉමු. හරි. ඔන්න ඕවර් 4 එකක් ආවා. මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. වාට පේන්නේ නැති ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. 8 තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ ට්‍රේඩ් එකෙත් ප්‍රොෆිට් එක අපිට ඇවිල්ලා තියෙනවා. වාට පේන්නේ නැති මේ විදිහට අපි ඩොලර් 65ක ප්‍රොෆිට් එකක් අරගෙන තියෙනවා. හරි. මං එහෙනම් මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක දාගන්නවා ට්‍රේඩ් එක වින් කරා කියලා. දැන් ට්‍රේඩ් 4ක් දාලා තියෙනවා. අපි 3ක් වින් කරලා තියෙනවා. ඊළඟට 6.83න් තමයි ගන්න තියෙන්නේ අපේ ඊළඟ ට්‍රේඩ් එක. අපි ඒ ට්‍රේඩ් එකත් ගමු. 6.83. ආයෙත් 4 වෙනකන් ඉන්න ඕන මෙන්න මෙතන. හරි. ඔන්න ඕවර් 4 එකක් ආවා. අපි ට්‍රේඩ් එකට එන්ටර් වුණා. වාට පේන්නේ නැති ඒ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. 3 තමයි ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් මම මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක දාගන්නවා ට්‍රේඩ් එක ලොස් වුණා කියලා. ඊළඟට 14.58න් අපි ගන්න ඕනේ අපේ ඊළඟ ට්‍රේඩ් එක. මම 14.58න් ගන්නවා අපේ ඊළඟ ට්‍රේඩ් එක. ආයෙ බලාගෙන ඉන්න ඕවර් 4 සිග්නල් එකක් එනකම්. බලාගෙන ඉමු. තාම නෑ.
under 5 තමයි ආවේ අපි ඒක ගන්නෑ. බලාගෙනමු තාම නෑ අපිට එන්ට්‍රි එකක්. තාම අපිට එන්ට්‍රි එකක් නෑ. තාම නෑ. හරි ඔන්න ඕෆෝ එකක් ආවා අපිට ට්‍රේඩ් වුණා. වාට පේන්නේ නැති ඊළඟට බිඳුව තමයි ආවේ. ඔන්න දැන් ට්‍රේඩ් දෙකක් අපි එක දිගට ලොස් වුණා. බය වෙන්න එපා. අපිට ට්‍රේඩ් 10ක් ඇතුළත 4ක් තමයි වින් කරගන්න තියෙන්නේ. දැන් මේ වෙද්දි ට්‍රේඩ් 6ක් ඇතුළත අපි 3ක් වින් කරලා තියෙනවා. මෙතනදී දෙකකට වඩා ලොස් වෙන්න අවස්ථාව තියෙනවද කියලා. අය බලන් ඉමු. 31.16න් තමයි ගන්න තියෙන්නේ. හරි ඔන්න ඕෆෝ එකක් ආවා අපි ට්‍රේඩ් වුණා. හරි ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි ලොස් වුණා. හරි මම මෙතනින් රිසල්ට් එක දාගන්නවා ට්‍රේඩ් එක ලොස් වුණා කියලා. ඊළඟට 66යි 56න් තමයි ගන්න තියෙන්නේ. තව ට්‍රේඩ් 3ක් ඇතුළත එකක් වින් කරගන්න එක තමයි අපිට කරන්න තියෙන්නේ. අපි බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා ට්‍රේඩ් එක දාලා. හරි පොතේ හැටියට නම් මේක අනිවාර්යයෙන්ම වින් කරන්න ඕන. ඕෆෝ එකක් තමයි ගන්න තියෙන්නේ. අපි බලමු. තාම නෑ. ඔයාලට මේක කරද්දි තේරෙනවා ඇති මේ ඔන්න ඕෆෝ එකක් ආවා අපි ට්‍රේඩ් එකට වුණා. හරි ඔන්න ඒ ට්‍රේඩ් එක අපි වින් කරා 58.55ක ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙනවා. අපි බලාපොරොත්තු වෙච්ච ඩොලර් 70 නෙමෙයි ඇත්තටම 71ක් අපිට ප්‍රොෆිට් එක ඇවිල්ලා තියෙනවා. හරි ඔන්න මම මෙතනින් රිසල්ට් එක දාගත්තා. ඔයාලට පේනවා ඇති ඩොලර් 71ක ප්‍රොෆිට් එකක් අපිට ඇවිල්ලා තියෙනවා. රුපියල් වලින් ගත්තොත් එහෙම රුපියල් 21000ක ප්‍රොෆිට් එකක් අපි ගේන් කරගෙන තියෙනවා. ඉතින් මේකෙදී ඔයාලට අර විශේෂ දෙයක් කරන්න නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ අපි කරන්න ඕනේ ඕවා එකද අන්ඩ එකද ඊවන්ද ඔඩ්ද කියන එක සිලෙක්ට් කරගන්න. ඒක සිලෙක්ට් කරගන්න හැටි දැන් මම ඔයාලට කියලා දෙන්න. ඊට පස්සේ යා දෙන විදිහට සිග්නල් එකත් එක්ක ට්‍රේඩ් කරන්න තමයි තියෙන්නේ. ඒතර මේකෙදී ටිකක් ප්‍රොෆිට් එක වැඩි එකක් නේ දෙන්නේ. අර මේ 10-20 ප්‍රොෆිට් දෙන එකක් නෙවෙයි තියෙන්නේ. එතකොට මේ වගේ එක දිගට ලොස් කීපයක් යන්න පුළුවන්. මට නම් උඩරිම ගිහිල්ලා තියෙන ලොස් 3යි. සාමාන්‍යයෙන් 90කට ආසන්න ප්‍රමාණයක ප්‍රොෆිට් එකක් දෙන එක දිගට ලොස් ට්‍රේඩ් 3ක් ලොස් වෙන එක වෙන්න පුළුවන් දෙයක්. විශේෂයෙන් ටික් ට්‍රේඩින් වලදී මිනිත් ට්‍රේඩින් වල නම් සාමාන්‍යයෙන් මේ වගේ යන්න හොඳ නැහැ. 3ක් විතර එක දිගට. හැබැයි ටික් ට්‍රේඩින් වල මේ වගේ දෙයක් වෙන්න පුළුවන්. ඉතින් මම ට්‍රේඩ් 8ක් දාලා තියෙනවා. ඒ 8 ඇතුළත ට්‍රේඩ් 4 වින් කරලා තියෙනවා සහ මගේ ටාගට් එක මම ඇචීව් කරලා තියෙනවා. දැන් අපි බලමු ටික් ට්‍රේඩින්ද කරන්නේ ඒ මොන ස්ට්‍රැටජිද කරන්න කියලා තෝරගන්න විදිය. හරි. දැන් මෙන්න මෙතෙන් ආවට පස්සේ ඔයා ඊවන් නොට් නම් කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් already 100 index එකේ ඊවන් 153යි 47යි ඔඩ් එක. එහෙනම් ඔයා ඊවන් නොට් කරනවා නම් ඔයා මොකද්ද කරන්න ඕනේ මේ වෙලාවේ? ඔයා කරන්න ඕන ඊවන් ට්‍රේඩ් දාන එක. හරි. ඒක ඔයාට මෙතනින් අයිඩියා එකක් ගන්න පුළුවන්. ඊළඟට ඔයා ඕවර් අන්ඩර් කරනවා නම් ඔයාට පේනවා ඇති මේ වෙලාවේ ඕවර් අන්ඩර් කරන්න වැඩිපුරම හොඳ 6 ඉඳන් 9ට යනකම් තියෙන ඉලක්කම් එනවා කියන එක. හරි. ඒ කියන්නේ 5 ඕවර් එකක් කරන එක 4 ඕවර් එකක් කරන එක ගොඩක් හොඳයි. දැන් අපි මේ කරා වගේ. හරිද? දැන් ඔයාට ඕන නම් 5 අන්ඩර් එකක් කරන්න ඔයාට තියෙන්නේ මෙන්න මේක ප්‍රසන්ටේජ් එක 50ට වඩා වැඩි අවස්ථාවක් එනකන් ඉඳලා කරන එක. එතකොට 5 අන්ඩර් එකක් ඔයාට කරන්න පුළුවන්. තේරුණාද? අන්න ඔය විදිහට ඔයා කරන්න ඕනේ ඕ එකද අන්ඩර් එකද? ඊවන් එකද ඔඩ් එකද? මොකද්ද කියන එක ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන් මෙන්න මේ ස්ටැට්ස් ටික බලලා. හරි. ඔයාට අවශ්‍ය නම් LDS එකත් මෙන්න මෙතනින් බලන්න හැකියාව තියෙනවා. මෙන්න මෙතන තියෙනවා LDS එක. හරි. ඔය විදිහට ඔයාට අවශ්‍ය කරන ඇනලයිස් කරන්න අවශ්‍ය කරන ටික් ට්‍රේඩින් වලට ටූල්ස් හැම එකක්ම තියෙනවා. මෙන්න මේ පැටර්න් හීට් මැප් එකෙන් එහෙම ඔයාට මාකට් එක ගැන පැටර්න්ස් ගැන ලොකු අවබෝධයක් ගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට එකේ කියන ඉලක්කම මෙතන සිලෙක්ට් කරොත් 9 ඇවිල්ලා 7 ආවට පස්සේ එක ඉන්න තියෙන chance එක වැඩි. 75%ක්ම එක ඉන්න තියෙන chance එක තියෙනවා. ඒ වගේ 4 පාරක් මේ වෙද්දි මේ පැටර්න් එක ඇවිල්ලත් තියෙනවා. හරි. ඉතින් අන්න ඒ විදිහට ඔයාට මෙතනින් අයිඩියා එකක් ගන්න හැකියාව තියෙනවා.
මේ විදිහට තමයි මේ ස්ට්‍රැටජි එක කරන්නේ. මම හිතනවා මේක ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා සහ තේරෙන්නේ නැති කියලා. අපි ඔන්න ලයිව්ම $71ක ප්‍රොෆිට් එකකුත් ඔයාලට අරගෙන පෙන්නවා මේ ස්ට්‍රැටජි එක පාවිච්චි කරලා. මොකද හිතන්නේ අද ඔයාලට අරගෙන ආපු ට්‍රේඩින් ස්ට්‍රැටජි එක ගැන? අපි ගිය සතියේ අරගෙන ආව මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. මේ සතිය ඔයාලට ඔන්න ටික් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම ආපහු සැරයක් හම්බ වෙමු. ඔයාගේ හොඳම යාළුවටත් මතක ඇතුව මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු. එහෙනම් ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.